එදා අපි ඇහුම්කන් දුන්නේ සැඩ සුළඟේ චිත්‍රපටියේ ක්‍රෙම් කැකුල. අද අපි බලන්නේ DJ මාස්ගේ ක්‍රෙම් කැකුල. මනෝ පුග්ගම් ධම්මා මනෝ සෙත්තා මනෝමය. Virtual reality and what is the mind? Politics වල new vibe එකට සෙට් වෙමු. Smart UNP එකට එකතු වෙමු. උඹට ට්‍රැකද? ඔයත් ගියා නේද සංවර්ධන නිලධාරීන් හම්බ වෙන්න. ගරු කතානායකතුමනි, මේගොල්ලන්ට මරු වැඩේ වුණේ. මේගොල්ලෝ ගියා සංවර්ධන නිලධාරීන් හම්බ වෙන්න. සංවර්ධන නිලධාරීන් ජනාධිපතිතුමා හම්බ වුණාට පස්සේ කිව්වා සර් කට්ටිය ආවා ගියා අපි ගණන් ගන්නේ නෑ කියලා. අයියෝ දයාසිරි, අයියෝ දයාසිරි, අයියෝ. කතානායකතුමා මේ ඕවා ගණන් ගන්න එපා, මේ ෂෝ විතරයි. ඔබතුමා ගණන් ගන්න එපා, නිකන් ෂෝ කාරයෝ මේ. පක්ෂෙකුත් නෑ. මේ පක්ෂෙකුත් නෑ. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමාත් මෙයාට කැමති නෑ. එතුමාත් කැමති නෑ මෙයාට. මෙයා ගණන් ගන්න නෑ. විපක්ෂ නායකතුමා මේකත් ලියවලින් ලියලා දෙනවද? විපක්ෂ නායකතුමා මේ ඔබතුමාට මේගොල්ලත් එක්ක ගියාම තියෙන ඡන්දත් කැඩෙනවා. මේ මොකද්ද මේ? මේ තනිකර අර මිනිස්සු එපා කියපු පොහොට්ටුව මේ. මේ අර මිනිස්සු ගහලා ගහලා පන්නපු පොහොට්ටුව මේ. ඔබතුමාට ඡන්ද එන්නේ නෑ මේ වැඩෙන්. හොඳද? මේ අර පොහොට්ටුකාරයෝනේ මේ. විපක්ෂ නායකතුමා ඔබතුමාට තියෙන සත දෙකක් නැති වෙනවා මේ දයාසිරිත් එක්ක ගියාම. මෙයාව ගණන් ගන්නෑ. දැන් ජනාධිපතිතුමා වුණත් ඇවිල්ලා කිව්වනේ මෙයා හුළඟ වගේ කියලා. මැයිදිනේ ළඟ එනවනේ. දැන් ඔයා රිලා නැටුම් පුරුදු වුණා නම් හරි. කතානායකතුමා ඔබතුමා පයිසෙකට ගණන් ගන්න එපා. කවුරුත් ගණන් ගන්නේ නෑ මෙයා. ඊළඟ පාර නොමිනේෂන් දෙන්න, නොමිනේෂන් ගන්න පක්ෂයක් නෑ. මෙයා කවුද මේ? කවුද මෙයා කතානායකතුමනි? නහුතටම අහනවනේ. දයාසිරි මන්ත්‍රීතුමා ඉතින් ඕන පැත්තකට නේ. ඕන පැත්තක්. හරිද? කොහෙද සරුංගලේ හමන්නේ? හැම තැනකම අහන්නේ කෝ සර් අර මරපු මිනි මැරුම් ගැන රාජපක්ෂලට මොනවද කරන්නේ? කෝ සර් අර හොරකම් කරයි කියලා කියපු ඒවා මටත් ලැජ්ජා හිතෙනවා. අවුරුදු දෙකක් ගිහිල්ලා මං අගමැතිතුමාට කියනවා, මං පෙරේද රෑ ජනාධිපතිතුමාට කිව්වා, මං පැහැදිලිව කිව්වා හරි තීන්දුව ගන්න. රාජපක්ෂලා කරපු මිනි මැරුම්, රාජපක්ෂලා කරපු හොරකම් එකක් නෑර හොයන්න ඕන මතක තියාගන්න. ලසන්ත වික්‍රමතුංග අපිත් එක්ක හිටපු තමුන්නාන්සේලා වෙනුවෙන් මේ UNP එක වෙනුවෙන් ලියපු ලසන්තව මැරුවා එදා මහින්ද. එදා මම පැහැදිලිව කෑ ගහලා කිව්වා මං මේ ආණ්ඩුවෙන් ඉවත් වෙනවා. විනාඩි දෙකයි පාර්ලිමේන්තුවට ආව කෝල් එක මහින්ද රාජපක්ෂ මට කිව්වා රාජිත තීන්දුව ගන්න එපා, කලබල වෙන්න එපා. මමත් හොයනවා ලසන්තව කියලා. එහෙම තමයි එදා මාව සැනසුවේ. ඒ ලසන්තගේ මිනි මරුවා බුලත්වල කියන කර්නල් වරයව මං එදා පෙන්නුවා රට යවන්න හදපු ලියුම කවුද ගෝඨාභය රාජපක්ෂ අත්සන් කරලා තියෙන්නේ. වෙන මොකෙක්වත් නෙවෙයි ගෝඨාභය රාජපක්ෂ අත්සන් කරේ. උන් තමයි උපාලි තෙන්නකෝන්ට රිවිර කතුරුට ගැව්වේ. උන් තමයි කීත් නොයර් ටයිම්ස් පත්‍රයේ කතුරුවරයාට ගැව්වේ. මේ ඔක්කොම පාදට වැඩ කරපු උන්ට රට යවන්න ලෑස්ති කරා. එක්නැලිගොඩ ඉස්සුවේ කවුද? කීත් නොයර්ට ගැව්වේ කවුද? උපාලි තෙන්නකෝන්ට ගැව්වේ කවුද? මුන් ඔක්කොම අපි පොලිමේ ගේනවා සහෝදරයෝ ඉස්සරහට. අපි අධිකරණයට තමුන් නාන්සලා එන්න ඒ පින්තූර ගන්න. අර කට වහපිය. ගහපියකො දෙකක් මුගේ කන පුපුරන්න. රෙඩ් කන්ටේනර්ස් එළියට දැම්මම ජාත්‍යන්තර වශයෙන් තියෙන බලපෑම්. දැන් ඔබතුමාලා එහෙම 323ක් එළියට දාලා තියෙනවා. හැබැයි පරීක්ෂණ නෑ. තව කුඩු තියෙන කන්ටේනර් දෙකක් ජාත්‍යන්තර බුද්ධ්‍යංශ වාර්තා තියෙද්දිත් එළියට දාලා තියෙනවා. හැබැයි ඒව ගැනත් ඔබතුමාලගේ න්‍යාය පත්‍රය ඇතුලේ පරීක්ෂණ නෑ. අපිට එන්න කියලා ඒව අහනවා. අපිට එන්න කියලා අහලා වැඩක් තියෙනවද මේ සභාපතිතුමිය? මෙයාලගේ ආණ්ඩුවේ පන්නපු කන්ටේනර් ගැන අපෙන් අහලා වැඩක් තියෙනවා. ඒ ඔయిత වඩා හොඳයි ඔබතුමාලා මේ අර මුදල් විසුද්ධි කිරීමේ පනතයි පොදු දේපොළ පනතයි එකතු කරලා 159කුත් ඉන්න එකේ දේශපාලන පළිගැනීමේ කියලා අලුත් පනතක් හදාගත්තා. අපි දැක්ක නිදහස් දිනේදීත් අර රණවිරුවෝ. යුද්ධය අවසන් කරපු එක ආඩම්බරෙන් කතා කරන්න බෑ. බෑ අඩු ගානේ යුද්ධය අවසන් කරන්න කැප වෙච්ච රණවිරුවන්ව ජාතික දිනයේදීවත් අගය කරන්න ආත්ම ශක්තියක් කොන්දක් නැත්තම් එතනින් එහාට ගරු සභාපතිතුමිය මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය ගැන කතා කරලා වැඩක් වෙන්නේ නෑ. ආගමික නායකයන්ට අහුම්කන් දෙන්නේ නෑ. කැබිනට් එකේ ඇමතිවරු ආණ්ඩුවේ මැති ඇමතිවරු ආගමික නායකයෙක්ව විවේචනය කරන එක ආඩම්බර වෙන්න ඕන කාරණයක් නෙවෙයි. ඒක වැරදි. මහා සංඝරත්නය හිරගෙවල් වල දාලා අර තිරිකුණාමල සිද්ධිය සම්බන්ධයෙන්. අනිත් පැත්තෙන් යාපනයේ වෙන හර්තාල් කරනවා නිදහස් දවසට. ඒවා දැක්කේ නෑ වගේ ඉන්නවා. ඒවට පොලිස් ආරක්ෂාවක් දෙනවා. අනේ නිකන් පලයන් යන්න කුඩ්ඩා. A few moments later. Namal Rajapaksa මන්ත්‍රීතුමා මේගොල්ලන්ගේ මේ විකාර කියවලා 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 මිනිසුන්ව භේද කරලා මිනිස්සු අතර ප්‍රශ්න ඇති කරලා අන්තිමට ජාතික අභිමාන වෙනේ රට බංකොලොත් කළා. අපිව දන ගැස්සුවා ලෝකෙ ඉස්සරහා. අදටත් ඒකේ අපිට ඒකේ විපාක වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. එහෙම තියෙද්දි තවත් ලැජ්ජ නැතුව මෙතන ඇවිල්ලා සිංහල බෞද්ධකම ටාගට් කරගෙන එල්ල කරගෙන දේශපාලනය කරන්න මේගොල්ලෝ ලෑස්ති වෙනවා. අපි කියන්නට ඕනේ මේ රටේ සිංහල මනුස්සයා මේගොල්ලෝ කියන ආකාරයේ හොරු නෙවෙයි. මේ රටේ සිංහල මිනිස්සු මේගොල්ලෝ කියන ආකාරයේ මජර වැඩවලට සහාය දෙන මිනිස්සු. ඒ මිනිස්සුන්ගේ කීර්ති නාමය නැති කළේ මේගොල්ලෝ. එහෙම සිංහල බෞද්ධයෝ ලංකාවේ නෑ. මෙතුමන්ලාට ඇයි අර අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධයෙන් ගෙනාපු ඒ අසභ්‍ය කතිකාව හකුලන්න උනේ? දැන් කතානායකතුමා ගැනත් ඒ වගේ ප්‍රලාපයක් හදාගෙන යනවා. ඇයි හකුලන්න උනේ? ඇයි ඒ අසභ්‍ය කතිකාව හකුලන්න උනේ? මේ රටේ සිංහල බෞද්ධමිනිස්සු ඒකට විරුද්ධයි. අපි මේ මන්ත්‍රීවරුන්ට ඒක මතක් කරලා දෙන්න ඕනේ. අපේ රටේ ත්‍රිවිධ හමුදාවත්, අපේ රටේ ගෞරවනීය හාමුදුරුවන්වත් ස්වාමීන් වහන්සේලාවත් මේ ජාතිවාදයට අහු වෙන්නේ නෑ. අහු වුණෙත් නෑ, අහු වෙන්නෙත් නෑ. ඔවුන්ට ආත්ම ගරුත්වයක් තියෙනවා. ත්‍රිකුණාමලේ ඉන්න සිංහල අම්මලා මොකද්ද ගිහිල්ලා කියන්නේ? මෙතන විකාර කරන්න නැතුව යන්න කියලා ඒ කියන්නේ එතන නාටකම් නටන්න එන මිනිස්සුන්ට. නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා ඡන්ද ඉල්ලන්නවත් තිබුණේ නෑ. හයියා. තමන් දන්නවා මේ රටේ ගමේ ඉන්න සිංහල මනුස්සයා කවුද කියලා. තමන් දන්නවා මේ රටේ ගමේ ඉන්න බෞද්ධ මනුස්සයා කවුද කියලා. බොරුවට ඒ මිනිස්සුන්ව මගහැරලා ඡන්ද ඉල්ලන්නේ නැතුව ඉඳලා දැන් මෙතන පාර්ලිමේන්තුවට ඇවිල්ලා මෙතන මේ ලොකු කතන්දර කියන්න එනවා. තමන් ස්වාමීන් වහන්සේලා වෙනුවෙන් කතා කරනවා. ප්‍රතික්ෂේප කරන ලද දේශපාලන සම්ප්‍රදාය දිගටම ප්‍රතික්ෂේප කරන්න. ඒ වෙනුවෙන් අපි පෙනී සිටිනවා. මේ රටේ ජාතිවාදයට අපි නැවත හිස ඔසවන්න දෙන්නේ නෑ. මතක් කරලා දෙනවා අපිට, ඒ කියන්නේ අපේ පස්සෙන් එන්න එපා, අපිට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන්න යන්න එපා, දුන්න පොරොන්දු ඉටු කරන්න කියලා කියනවා. ඉතින් කියනවා අපි දුන්න පොරොන්දු තමයි ඉටු කරන්නේ. දුන්න පොරොන්දු ඉටු කරනකොට අඬන්න බෑ. මොකද දුන්න පොරොන්දු වල තිබුණ එක ප්‍රධානම පොරොන්දුවක් තමයි දූෂිතයන්ට, ඝාතකයන්ට දඬුවම් දෙනවා කියන එක. බාප්පද, අම්මද, අයියද, මල්ලිද, බාප්පගේ පුතාද, ලොකු තාත්තා පුතාද, ලොකු තාත්තා දේ සියල්ලට එරෙහිව පරීක්ෂණ වෙනවා. දැන් මිග් යානා ගනුදෙනුව ගැන පරීක්ෂණ වෙනවා. ඉතින් ඒවා තමයි මං කියන්නේ අර කියන අපි පොරොන්දු ඉටු කරන දේවල් එකක්. ඉතින් ඒ නිසා ඒ ඝාතන පහර දීම් ගැන කතා කරනකොට මතක් වෙන්නේ නැද්ද තාජුදීන් ගැන? ඒ වගේම පෝද්දල ජයන්තට පහර දීම් ගැන මතක් වෙන්නේ නැද්ද? ඒ වගේම දරුණු ලෙස පහර දීලා, ක්‍රූර ලෙස පහර දීලා ඝාතනය කරනකොට ලසන්ත වික්‍රමතුංග, ඒ වගේ එක්නැලිගොඩ, ඒ වගේම කීත් නොයාරලා අතුරුදහන් කරනකොට ඒගොල්ලෝ පහර දීම් කරනකොට මේගොල්ලන්ගේ එකම අරමුණ තමයි පාර්ලිමේන්තුවට ඇවිල්ලා බොරු ටිකක් කියලා යනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට තියෙන මීඩියා දෙක තුනක් තියෙනවා. ඒ මීඩියා දෙක තුනෙන් මේක අද නිවුස් වලට දාගන්න. ඊට පස්සේ ඒගොල්ලන්ට තියෙන පත්‍ර දෙක තුනක් තියෙනවා. ඒ පත්‍ර දෙක තුනකේ හෙට උදේ මේක කියව ගන්න. ඒක නිසා ඒගොල්ලා මේක අදාළද නැද්ද වැදගත්ද ඒවා අදාළ නෑ. දැන් තියෙන එකම අරමුණ තමයි තියෙන දේ තමයි මේ ජනතාවාදී ආණ්ඩුවක් ඇවිල්ලා තියෙනවා. ඒසයි ජනතාවාදී ආණ්ඩුව ක්‍රමානුකූලව ජනතාවත් එක්ක මේ රට ගොඩනගන්න මැදිහත් වෙනවා. ඒ ගොඩනගන්න මැදිහත් වෙද්දි කුමන හෝ මොකක් හරි අහුවෙන එකකින් අර බලු කුණකට කපුටු රැළවල් වහනවා වගේ අහුවෙන එකට කොට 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 යනවා. මොකද්ද වෙන්නේ කියලා තේරෙන්නේ. ඒක නිසා තමයි අද විපක්ෂ මන්ත්‍රීවරුම කියන්න පටන් ගන්නෙ විපක්ෂ නායකතුමෙක් ඉන්නවා උදේ එක විදිහක් රැයට තව විදිහක් කියලා. ඒ අනාථ වෙලා තියෙන. අතට අහුවෙන එකෙන් ගහනවා දවස් දෙකයි තුනයි. ඒක නිසානේ ලේ වලින් අස්සන් කරන්න යනවා. දැක්ක ගමන් උද්ඝෝෂණ කියලා වොයිස් කාඩ් දෙන්න පටන් ගන්නවා. පස්සේ මොකක්වත් නෑ. ඒ වගේම අද මේ සංඝරත්නය ගැන සඳහන් කරනවා. කවුද මේගොල්ලෝ? මේගොල්ලෝ තමයි මේ අපේ රටේ හිටපු අපේ රටේ තියෙන උත්තරීතම වන්දනීය කරන සිද්ධස්ථානය බවට පත් වෙලා තියෙන දළදා මාලිගාව ඇතුලේ රේස් පැදලා බජව් දාලා එහෙම නටපු මහත්තුරු දැන් ඇවිල්ලා කියනවා අපිට බුද්ධ ශාසනය අපි රකින්නේ නෑ. ඔව්..